नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स तिरुवन सरणाई सदहति कारुणिक पिन्वत्नी अदुतुम वक्पुर पसलोस्वक पोहोय दवस पिन्वत् लोकवासी हेम दिनाटम बोहोम वटिना कियन पोहोय दिनयक मे वक्पुर वक्पुर पसलोस्वक पोहो दवस कियन्ने पूजनीय स्वामीन वहन्सेलाटत् इताम वटिना कियन पोहोय दिनयक मोकक् ए कुमन हेतुवक निसाद ए पूजनीय स्वामीन वहन्सेला वस्तु मासे वस्वसला पवारने वेन पोहोय दवस मे पोहोयत कियनवा पवारन पोहोय कियला इतिं अद दवसे मे पिंवत् हेम देनाम निवसट वेला मे विधियत अतम पिन्वत् उदविय पेहेवत् समादन वेला तथागत लोतुरा सम्मा संबुद्धरजानन वहन्सेट प्रतिपत्तिं पूजा करन दवसक तथागत बुद्धरजानन वहन्से परिनिर्वाण मंचके वैडे इंदिद्दे दस दहसक लोक धातु वलिन पेमिनी देव ब्रह्मेन उन्वहन्सेट परसतु मदारा आदि मलिन उन्वहन सेत अवसान गौरव दक्पद्दी तथागत लोतुरा सम्मा संबुद्धरजानन वहन से अहनवा स्वामीन वहन से लागें पिन्वत महाननी नुमला दकिनवा नेद अर दहसकुं दस दहसकुं लोक दातु वलिं पेमेनी देव ब्रह्मेन परसतु मदारा आदि मल वरुसा तथागत लोतुरा बुद्धरजानन वहन्सेट अवसान गौरव विधियत दक मे विधियत ए बिमट पातित करन ओबला दकिनवा नेद एहेमई स्वामीनी भाग्यवतुन वहन्सा अपि दकिनवा ए वेलावे तथागत लोतुरा सम्मा संबुद्धरजानन वहन्से देशना करना पिन्वत महानिनी तथागत लोतुरा सम्मा संबुद्धरजानन वहन्सेट ए करन नियम गौरवय नेवेई तथागत बुद्धरजानन वहन्से यम दहमक विनयक पेनेवद अन्ने दहम विनयत अनुव यम केनेक हसिरेनवनम ए तथागत लोतुरा सम्मा संबुद्धरजानन वहन्सेट करन उत्तम पूजावय केलेदा परिनिर्वाण मंचके वैदेमिं ए तथागत बुद्धरजानन वहन्सेगे श्रीमुख पद्मेम देशना कोट वदाला इतिं अद दवसे पिन्नतुनि अपि कल्पना करा मे काले पिन्नतुनि गोलीय वसंगत तत्वयक् लोके पुरा पेतिरिला तियेन वेलाव इतिं सदहति उपासक उपासिकावंत वेनद वगे आरण्यट गिहिल्ला ए वगेम पंसलट गिहिल्ला वेनद वगे पेहेवस समादन वेन्न बेरिकमक् तियेनवा इतिं बोहो पिन्वतुन् अपि दन्नवा निवेस वल इंदला मे विधियट अंतर्जालय भाविता कल्ला ए वगेम नोयेकुत् रूपवाहिनी माध्यन ए वगेम गुवन् विदिनी माध्यन मे विधियट धर्म श्रवणे कल्ला तमंगे ए पोहोय दवस मे विधियट तथागत बुद्धरजानन वहन्सेट अत्यादर गौरवें युक्तो प्रतिपत्तिं पूजा करन दवसक इतिं अपि कल्पना कला अद दवसे पिन्वतुने मे विधियट सदहम साकच्छावक ओब वेनुवें गेन एन्नट इतिं एसे ए सदहम साकच्छा वेनुवें अप वेनुवें अपि कल आराधनय मेत्सितिं पिलिगेन दमसभा मंडपेट पैमिन कोट वदाल वैडम कोट वदाल त्रिपिटकाचार्य त्रिपिटक विसारद ओपात रजवंगल अरण्य सेनासने सेनासनाधिपति स्वामीनि नमस्कियान्न अवसराई अप गुरुदेवोत्तम
ඕපාත සමිත විහාරයේ ස්වාමීන්ද්‍රයන් වහන්සේව ඉතාම ගෞරවයෙන් යුක්තව පාද නමස්කාර පූර්වකව මේ වෙලාවේ පිළිගනු ලබනවා ස්වාමීනි මේ කාලය ගත්තොත් එහෙම නිවසේ සිල් සමාදන් වෙලා ඉන්න ඒ ගිහි පින්වතුන්ට නොයෙකුත් මේ සීලය පිළිබඳව ගැටලු පැන නගිනවා ඉතින් ඇතැම් වෙලාවට ගිහි පින්වතුන් අපෙනුත් අහනවා ස්වාමීනි මේක කොහොමද කියලා නිතර විමසනවා ඉතින් ඒක නිසා අපි අද දවසේ කල්පනා කළා මේ ගහත්ත දස සීලය පිළිබඳව යම් විවරණයක් සාකච්ඡාමය විදිහට මේ පින්වතුන්ට දැනුම වඩා වර්ධනය වීම පිණිස මේ සාකච්ඡාව තුළින් සාකච්ඡා කරන්න පින්වත් ස්වාමීන්ද්‍රයන් වහන්ස මුලින්ම අපි කැමති ඒ තථාගත ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒ විසින් මේ පනවා වදාළ ශික්ෂාපද නොයෙකුත් ආකාරයට උන්වහන්සේ ශික්ෂාපද පනවලා තියෙනවා ස්වාමීනි ඇතම් කෙනෙකුට හිතෙන්න පුළුවන් ඒ තථාගත ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපේ විවේකය අඩු කළා එහෙමත් නැත්නම් උන්වහන්සේ අපිට වාරණ පනවලා වෙනදා විදිහට අපිට ආහාර ගන්න බෑ වෙනදා විදිහට කතා කරන්න බෑ ඉතින් මේ විදිහට ඇතම් කෙනෙකුට හිතෙන්න පුළුවන් ස්වාමීනි කුමක් හේතුකටගෙනද මේ විදිහට ගිහි පැවිදි දෙපාර්ශවයටම තථාගත ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේලා මේ විදිහට ශික්ෂාපද පනවන්නේ කියන කාරණය ස්වාමීනි අපිට පහදා දෙනසේක්වා. තෙරුවන් සරණයි හැම දිනාටම පූජනීය යට්ටපාත අමිත විහාරී ස්වාමින් වහන්සේ අද මේ සාකච්ඡාව මෙහෙවමින් සීලය පිළිබඳව කතා කරන්න ආරම්භ කළා. මනස YouTube නාලිකාව ඔස්සේ මේ පින්වතුන්ට මේ සදහන් අමාව මේ විදිහට ලැබෙන්නේ. ඉතින් සීල සමාදන් වුණු මේ පින්වතුන්ට මහා කාරුණික ලෝතුරා බුදුරජාණන් වහන්සේ පනවා වදාළ ශික්ෂාපදයන් ගත්තහම නොයෙක් ආකාරයෙන් ගිහි පැවිදි දෙපාර්ශ්වයටම ශික්ෂාපද පනවල තියෙනවනේ. එතකොට මේ ඒ පනවල තියෙන ශික්ෂාපද වශයෙන් පැවිදි වූ ස්වාමින් වහන්සේලාට සීලය වැඩි. එතකොට දැන් ගිහි පින්වතුන්ට සීලය දස සීලය තමයි ඉහළම සීලය වශයෙන් පනවල තියෙන්නේ. දැන් ඕකේදී ගහට්ට කියලා කියන එකේ තේරුමත් ගෘහස්තයන්ට තියෙන ඉහළම සීලය කියන එකයි. එතකොට දැන් ඒකේදී දැන් සීලය දැන් මේ සාමින් වහන්සේ අපෙන් ඇහුවේ ඇයි සාමින් වහන්සේ මෙච්චර දැන් හිර කරලා වගේ දැන් ওই සමහර වෙලාවට සීල රකින්න අකමැති මේ සමහර භික්ෂුන් වහන්සේලාත් ඒවා ගිහි පින්වතුන් ඒවා මේ ඕකෙන් හිරවීමක් නෙවෙයිද වෙන්නේ අර ඉස්සර තිබෙච්ච නිදහස නෑ නේද කියලා එහෙමක් කියනවනේ නේ. එතකොට දැන් අර බුද්ධ කාලේ කතාවකුත් තියෙන්නේ එක සාමින් වහන්සේ කියන්නේ එක තරුණ කෙනෙක් තරුණ සිටුපුත්තරයෙක් මේ සිටුපුත්තරයා එක සාමින් වහන්සේ නමක් දවසක් හම්බෙලා වන්දනා කරලා සාමීනි මම නිදහස් ඒ කියන්නේ මේ සැනසෙල්ලක් ලබන්න මේ අපි බොහොම කාර්යබහුලයි එදින් මේ කාර්යබහුල ජීවිතයට සැනසෙල්ලක් ලබන්නට ක්‍රමයක් තියනවද කියලා දැන් මේ සාමින් වහන්සේ වෙලාවේ ප්‍රකාශ කළා මේ එහෙනම් පින්වත මේ තුනුරුවන් සරණ යන තෙරුවන් සරණ යන නිතර ඒව ගැන. ඉතින් මේ සිහි කරන්න කියලා. දැන් තෙරුවන් සරණ ගියා වගේ නෙමෙයි නිතර හිතන්න ඕනනේ දැන්. සාමාන්‍ය බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි කියලා බුදු ගුණ ගැන නිතර සිහි වෙන්න එපායි නේ. ඊළඟට ධර්මය ගැන, සංඝයා ගැන නිතර සිහි වෙන්න එපායි. ඉතින් දැන් ඒව සිහි කරනකොට අර හරියට මේ මඩ ගොහුරු වගේ මඩ සෙවෙල් සහිත වගේ මේ නීවරණ වලින් බර වෙච්ච හිතන්නේ. එහෙමයි සාරා. දැන් ඕවා දුර වෙලා යනෝ
සම්පූර්ණයෙන්ම දුරු වෙලා අර සක්විති මහරජුරුවන්ගේ උදක ප්‍රසාද මාණික්ක මඩ වතුරට බහාලපු වගේ සියලුම මඩ ඉක්මිලා මේ පිරිසිදු වතුර බවට පත් වෙනවා වගේ මේ සද්ධාව නැමැති මාණික්ක හිතට බහාලුවාම අර ඔක්කොම හිත පිරිසිදු වෙලා නීවරණ ධර්ම වලින් බැහැර වෙච්ච සිතක් නිසා පුදුමාකාර ප්‍රීතියක් දැනෙන්න ගන්නවා කෙනෙකුට දැන් සැනසෙල්ල ලබන්න ඕන නම් අනිවාර්යෙන් බුදු ගුණ දහම් ගුණ සංඝ ගුණ සීගිරීම ඉතාම ශ්‍රේෂ්ඨ දෙයක් එතකොට දැන් මේ සිටු පුත්‍රය දැන් ඉතින් ඕක ගිහිල්ලා නිතරම කියෝ කියෝ ඉන්නවා නිතරම කියෝ කියෝ ඉන්නකොට හරියටම මේ මේ සිටු පුත්‍රයට මේ ටික කාලයක් ගියාට පස්සේ තවත් සැනසෙල්ල ලබන්න කැමැත්තක් ඇති වුණා තවත් ක්‍රමයක් තියෙනවද මීට වඩා ඉහළ සැනසෙල්ල ඊට පස්සේ පංචශීලයේ සමාදන් වෙන්න කියලා කිව්වනේ පංචශීලයේ මෙනෙහි කරන්න දැන් සිල් ගත්තාම සීලය අපි මෙනෙහි කරනවා දැන් මේ පින්වතුන්ට ඇත්ත වශයෙන්ම උදේ කාලේ අපි සීලය මෙනෙහි කිරීම කළා එහෙමයි එතකොට ඒ සීලය මෙනෙහි කිරීම සිල් දීලා අපි ඒ දේ සිද්ධ කළා එතකොට දැන් ඒකේදී සමාදන් වූ පාණාතිපාතා වේරමණී ශික්ෂාපද සීලේ නිවරදිය පිරිසිදුය ඍජුය කුසල්ය වේරමණී සීලේකි චේතනා සීලේකි ඕම කියලා දැන් අපි ඒ කතා කළා ඒකේදී අර නිවරදිය මේක දැන් බැලුවාම මේ වැරදි කාරයෝ ඉන්න ලෝකයේ වැරදි කරන්න හිත දෙන ලෝකේ අපි නිවරදි කෙනෙක් කියලා හිතනකොට ලොකු සතුටන්නේ එතන පිරිසිදුයි පිරිසිදුකමක් ඉහළ දැන් ප්‍රාණඝාතාදී පව් කරන කෙනෙකුට ශික්ෂාපදයකට පත් වුණාට පස්සේ යාගේ ජීවිතේ අපිරිසිදුයි එහෙමයි දැන් සාමාන්‍යයෙන් ගත්තාම ඔන්න දැන් අපි හිතමුකෝ කවුරු හරි එනෝ මේ භාවනා කරන්න කියලා එහෙමයි ඊට පස්සේ දැන් එයාට අපි එකපාරට භාවනා කරන්න කියලා භාවනා කමටහනක් දීලා හරියන්නේ නැහනේ එහෙමයි එයා පළමුවෙන්ම පංචශීලය හරි ආජීවට්ටමක සීලේ හරි ගහට දස සීලේ දක්වා දෙන්න පුළුවන් සීලයක් දීලා ඊට පස්සේ තමයි ඔන්න මේ භාවනාවට යොමු කරන්නේ වැඩි දෙයක් කියන්න ඕන නැහැ මලගෙදර මතක වස්ත්‍රයේ සංඝසතු කරලා පූජා කරනවනේ දැන් ඕක මහත්ඵල වෙන්නනේ කරන්නේ මහත්ඵල කුසලයක් කරගන්න ඊට පස්සේ මේ ඒක කරගන්න සීලේ මුලින්ම පිහිටනවා. දැන් කීමට කියන්නේ චාරිත්‍රානුකූලව කියලා. චාරිත්‍රානුකූලව නෙමෙයි. අපි පිහිටිය යුතුයි අනිවාර්යයෙන්ම. ඉතින් ඒක නිසා මේ පංචශීලයේ පිහිටවලා අර මොකද හේතුව සාමාන්‍ය ජීවිතේ විහිළුවට හරි බොරු කියලා තියෙනවා. බොරු බොරුවක් කියවෙනවා. සතමාරට මැස්සෙන් මදුරෙක් හරි මරනවා. මිනිස්සු එහෙමයි. ඒ වුණාට ඒ ඒ ඒ මත පිහිටාගෙන කරන පින්කම් මහත්ඵල වෙන්නේ නැහැ. එහෙමයි සාමස්. දැන් ඒකින් දා කරන්න තියෙන්නේ පළමුවෙන්ම සීලේහි පිහිටලා පිහිටවලා අපි භික්ෂුන් වහන්සේලා වශයෙන් කරන වැඩේ අර ගිහි පින්වතුන් අර මනා සීලේහි පිහිටවලා ඒ දේ මහත්ඵල කරලා දෙන්න උදව් කිරිල්ලා. ඒක තමයි ඒ කරන්නේ. එතකොට දැන් මේකේදී දැන් මේ සිටු පුත්‍රය මේ සීලය ගැන මෙනෙහි කරනකොට පිරිසිදුයි ඍජුයි කුසල් ඉතින් මේ ගැන හිතන පුදුම ප්‍රීතියන්නේ. ඉතින් ওই විදිහට මේ ඊට පස්සේ මේ උපෝසත අෂ්ටාංග සීලය. ඊට පස්සේ පොහොය සීල් කියලානේ ඒවට කියන්නේ. දස සීල් සිහිටලා අන්තිමේදී කාලයක් යනකොට දැන් සැපේ වැඩි වෙන්න සැනසෙල්ල වැඩි වෙන්න විවේකයේ වැඩි මේ ධර්ම හිතේ දියුණු වෙනකොට එතකොට මහුට ඉතන මීට වඩා සැනසෙල්ල එහෙනම් පැවිදි වෙන්න කිව්වා. පැවිදි වුණානේ පැවිදි වුණාට පස්සෙත් සාමනේර සීලය කියන එකත් සාමාන්‍යයෙන් ශික්ෂාපද දස සීලයයි කියන්නේ ඊළඟට දස සීල කිව්වට ගිහි පිංතුන් වරදවා ගන්න එපා මේ ගිහි අයගේ දස සීලේ වගේ නෙමෙයි ටිකක් සංකීර්ණයි ඒක එක ශික්ෂාපදයක් කැඩුනොත් ඔක්කොම ඉවර වෙන විදිහක් තමන් පාවිච්චි කරන සේනාසන පවා අහිමි වෙන තත්ත්වයක් වත් 14ක් සේකියා 75ක් ওই විදිහට වැඩපිළිවෙලක් තියෙනවනේ නිස සමාදන් වීමන්නේ එතකොට දැන් ඒකෙදි මේ සාමින්වහන්සේ හොඳට ඒ ටිකක් කරගෙන හිටියා ඒවත් මෙනෙහි කර ගැනීම අමාරුකමක් නෑ දැන් මෙනෙහි කිරීමේදී අපිට
මේ සීලය ලොකු ප්‍රශ්නයක් නෑ සාමාන්‍ය සීලියත් මෙනෙහි කරගන්න පුළුවන් සීලය සමාදන් වුණාට පස්සේ සීලය මෙනෙහි කිරීම ඉතා ශ්‍රේෂ්ඨ ගුණයක් එහෙමයි සාමාන්‍ය සීල් මෙනෙහි කිරීම සීල් ආවර්ජනය කරනවායි කියලා කියන්නේ එහෙමයි සාමාන්‍ය එතකොට දැන් මේ තරුණ සාමින් වහන්සේ ඊට වඩා සැනසෙල්ලක් ලබන්න එහෙමයි සිල්ලීමක් කළා උපසම්පදා කළා උපසම්පදා වුණාට පස්සේ 227ක් ප්‍රධාන ශික්ෂාපද තියෙනවනේ එහෙමයි සාමාන්‍ය ඊළඟට කීමට ඒ කියන්නේ ඒ ප්‍රභේද වශයෙන් බෙදිලා යනවා නව කෙල දහස් 180 කෝටි 50 ලක්ෂ 36000ක් කියලා. ඉතින් දැන් මේ සීලය ගැන අනේ මේ සීලය කොහොමද මේක දැන් මේකේ අර මෙනෙහි කරන්න තියෙනවා. සාමාන්‍යයෙන් ශික්ෂාපද පරාජිකා 4යි සංඝාදිශේෂ 13යි අනියත 2යි නිස්සග්ගිය පාචිත්‍ය 30යි සුද්ධ පාචිත්‍ය 92යි සේකියා 75යි පාටිදේශනීය 4යි සේකියා 75යි අධිකරණ සමත 7යි ඔහොම කියලා තියෙනවනේ දැන් ඔය ටික දැන් ඔක මෙනෙහි කරන්න ගියාම දැන් ඔය මාත්‍රිකා පද ටික කියන ඔච්චර වෙලා ගියා නම් ඔකේ ශික්ෂා පද ටික කියන හිතා ගන්න කොච්චර වෙලා යනවද ඔක මහ බරක් දැනුණා මහ බරක් ඉතින් ඒ නිසා මේ බර හින්දා මේ සාමින් වහන්සේට එපා වුණා අනේ සාමිනී මට නම් දැන් එපා වෙලා තියෙන්නේ මේක කරන්න බෑ ඉස්සර තිබෙච්ච සැනසෙල්ල නෑ කියලා. දැන් මේ ශික්ෂාපද වැඩි වෙන්න සාමාන්‍ය ලෝකෙ මිනිස්සුන්ටත් දෙන උපසම්පදා සීලයක් රකින්නේ කොහොමද? එහෙමයි. දැන් සමහර සාමාන්‍යයට සාමින්නාද කියලා මන් නම් උපසම්පදා වෙන්නේ නෑ සාමින්නාද. එහෙම කියනෝනේ. එහෙමයි. දැන් එහෙම මේ එතකොට ඒකේදී මේ මන් නම් උපසම්පදා වෙන්නේ නෑ කියන්නේ නිකන් හිතට ලොකු බයක් බරක් වශයෙන් දැනෙන උපසම්පදා සීලය. එහෙමයි. ඒ වුණාට දැන් මේ සැනසෙල්ල ලැබන ක්‍රමය මේ සරණ සාමින් වහන්සේට බුදුරයන් වහන්සේ වදාරනෝ බුදුරයන් වහන්සේ ගාවට එක්කන් යනෝ මේ ගුරු සාමින් වහන්සේ. එහෙමයි. තථාගතයන් වහන්සේ වදාළ මහණෙනි ඔච්චර රකින්න ඕන නැහැ. එකක් රකින්න පුළුවන්. හිත රැකීම කියලා. ඒතකොට හිත නිසා තමයි අර ඔක්කොම ශික්ෂාපද කැඩෙන්නේ. එහෙමයි. දැන් මේ ඒ වෙලාවේදී මේ සාමින් වහන්සේ හරියටම මේ කිව්වා අනේ සාමීනි ලොකු සැනසෙල්ලක් හිත එක දෙයක් නම් මම හරියටම රැක ගන්නම් කියලා. ඉතින් උන්වහන්සේ හරියටම සිත රැකගෙන මනාකොට හිතයික්මනින්ම සංසාර දුකෙන් එතර වෙච්ච කතාවක් තියෙනවනේ. ඒ වගේ මේ ලෝකයේ සැනසෙල්ල බුදුරජාණන් වහන්සේ අපට සීලයක් පනවල තියෙන්නේ සැනසෙල්ලක් ලබන්න. සීලං නිදානං පරමං සුඛානං උතුම්ම සැපගෙන දෙන්න මහ ධනයක් ඇති වෙන්න සීලය කියලා කියන්නේ පරම නිදානයක් පරම සැනසෙල්ලක්. එතකොට මේ සීලේන සීලී තිදිවම් පයාති සිල්වතාගේ හීලෑකම හින්ද දිව්‍ය ලෝකෙට යවනවා. එතකොට දැන් මේකේදී මේ ශික්ෂාපද හොඳට ආරක්ෂා කරනවයි කියන්නේ එතනම තමයි සැනසෙල්ල තියෙන්නේ. මිනිස්සු දන්නේ නැහැ. එහෙමයි. සමහර භික්ෂුන් වහන්සේලා දන්නෙත් නැහැ මේකේ තියෙන සැනසෙල්ල කොච්චරද කියලා. අපි හිරවීමක් නෙමෙයි මෙතන වෙන්නේ. එහෙමයි. බුදුරජාණන් වහන්සේ දැන් ඔය සසර දුකෙන් නිදහස් වෙන්න මාර්ගයනේ අපිට කියලා දෙන්නේ. සමහර මිනිස්සු හිතන් ඉන්නේ මේ අනේ අපිට තියෙන ඉඩකඩම් වවන්න, ගෙදර හදන්න, අමුදරුවන් පෝෂණය කරන්න මේ ම පුදුම කරදර ටිකක් විඳින්න වෙන්නේ. අපිට පැවිදි වුණා නම් නිදහසේ ඉන්න පුළුවන්. දැන් ඔහොමනේ කියන්නේ. එතකොට දැන් හිතන් ඉන්නේ මේ පැවිදි වුණාම නිදහසේ කියලා. වැඩක් නැතුව නමුත් පැවිදි ජීවිතේ තමයි වැඩ වැඩිම තියෙන්නේ. මොකද හේතුව ගත්තාම කයින් වැඩ කරන්න හරිම ලේසි. වචනෙන් දේශන පවත්වන්න ලේසි. හැබැයි මේ හිත ආරක්ෂා කරගන්නවා කියන එක හරි අමාරු වැඩක්. මේ හිත රැකගෙන මේ කටයුත්ත කරනවා කියන්නේ බරපතල වැඩ ටිකක් නේ මෙතන. මේ වැඩ පිළිවෙල දෙන්නේ. මේ එතකොට මේ සමහර මිනිස්සු හිතන් ඉන්නවා පැවිදි වුණාම ලේසි කියලා. ඒ වුණාට එනෝ ගෙදරින් පැවිදි වෙන්න බලාගෙන අපිට ඕන තරම් අපේ ආරණ්‍ය වලට
ඕන තරම් එනෝනේ එක එක මිනිස්සු ඉතින් ඇවිල්ලි වෙල දවසේ දෙකේ ඉන්නකොට හිතෙනවා බෑ කියලා ඉතින් ඔන්න යනෝ ආපහු යනෝ මේ එක දවසක් ඉන්නවා කියන එක ලොකු දෙයක් මේ කෙලෙස් වලින් නික්මිලා රමණීයානි අරඤ්ඤානි යත්තන රමති මනෝ කියලා කියන්නේ මේ විතරාගා රමිස්සන්ති නැතේකාම ගවේසිනෝ කියලා කම් සැප හොයන අයට මේ සිත්කළු වනාන්තර මොනෝයික් දේවල් තිබුණත් ඒ වෙලාවට ඇවිල්ලා දිය ඇලි බලලා ගස් කොළන් බලලා ලස්සනයි කිව්වත් ඔය ඇහිලා ඉන්න ඉන්න බෑ ලේසියෙන් ඉතින් ඒක නිසා මේක මේ අමාරු වැඩක් මේ වැඩේ බුදුරජාණන් වහන්සේ අපට මේ නිවන් දකින්න ඔබලා මෙන්න මේ ටික කළ යුතුයි මේ ටික කරන්නේ නැතුව බෑ නිවන් දකින්න මේ ශික්ෂාපදරික රකින්න නැතුව මේ කෙලෙස් වලින් නිදහස් වෙන්න නැතුව පරම සැනසෙල්ල ලබන්න බෑ නිකන් ඉඳගෙන ඒ නිසා මේ මේ ඒකට වැඩපිළිවෙලක් දේශනා කළා අන්න ඒක තමයි මේ සීලය කියලා බුදුරජාණන් වහන්සේ අපට ශික්ෂාපද පනවා වදාළේ මේ ටික රකින්නේ නැතුව අපි හිටියොත් අපට නිවන් දකින්න තබා නිවන් දකින්න තියා මේ මනුස්ස ජීවිතයක් දිව්‍යාත්ම භාවයක් ලබන්න හම්බෙන්නේ කෙලින්ම සතර අපායට ඒ කියන්නේ ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාරනවා දැන් මේ ජීවිතේ නිවන් දකින්න බැරි වුණොත් දැන් බැරි වෙලාවත් නිවන් දකින්න බැරි වුණොත් අපි ඊළඟ භවයකුත් තියෙනවනේ දැන් මේ ශික්ෂාපද කඩාගෙනකොට නිවන් දකින්න හම්බෙන්නේ නැහනේ එතකොට ඊළඟ භවයේදී මනුස්සයෙක් වෙන්නත් දෙවියෙක් වෙන්නත් බෑ සතර අපායට වැටෙනවා සතර අපායට වැටුණට පස්සේ කල්ප ගණනින් ගොඩේමක් නැහැ නිදින් නිවන් දකින්න බැරි නිසා දිව්‍ය මනුෂ්‍ය සම්පත් ලබන්න බැරි නිසා මේ කාරණා ඉෂ්ට නොකිරීමෙන් එහෙනම් බුදුරජාණන් වහන්සේ අපට මේ ආශ්‍රවයන් හික්මවා ගන්න ආසාවල් නැති කරගන්න තරහ පාලනය කරගන්න යම් කිසි ප්‍රඥප්තියක් ශික්ෂාපද පැනවීමක් කරලා තිනවා අන්නේ පැනවීම කරලා තියෙන්නේ අපේ බුදුරජාණන් වහන්සේ විතරක් නෙමෙයි ලෝව පහළ වුණු සියලුම බුදුරජාණන් වහන්සේලා එතකොට ඒ බුදුරජාණන් වහන්සේලා දන්නො මෙන්න මේ මේ ප්‍රමාණය ඉක්මවා ගියොත් අපායයි මේ ප්‍රමාණය ඉක්මවා ගියොත් ඒ ශික්ෂාපදවල ප්‍රමාණයක් තියෙනවා එතකොට කවුරු හරි කෙනෙක් කියනවා නම් මේක මහා හිරවීමක් මේක නිකන් මේ කොටුවීමක් මේ කියලා කියනවා නම් එයා මේ සතර අපායට වැටෙන්න ඉන්න කෙනෙක් මිසක් එයාට බේරුමක් නැහැ. ඒක නිසා මේක මේ පිළිබඳ හොඳ අවබෝධයක් ඇති කරගන්න වැඩ කරකටයුතු කරන්න ඕන. මම හිතනවා ප්‍රමාණවත් මේ ප්‍රශ්නෙට මේ මේ ප්‍රකාශය. ස්වාමීනි දැන් ගහ ඔය ගහට්ට දස සීලය සමාදන් වෙන මේ ගිහි පින්වතුන් ඇතැම් වෙලාවට තමන් සමාදන් වෙන සීලය පිළිබඳව ලොකු වැටහීමක් නැහැ. ඒ වගේම සමාදන් වෙන ශික්ෂාපද ටික ඇතැම් වෙලාවට දන්නේ නැති තත්ත්වයක් තියෙනවා. ඇතැම් වෙලාවට දැන් නිවෙසේ ශික්ෂාපද සමාදන් වෙනකොට ශික්ෂාපද අමතක වීමක් තියෙනවා. ඒ වගේම මේ ශික්ෂාපද ස්වාමීනි සමාදන් වෙනකොට අර පිළිවෙල එහෙමම තියෙන්න ඕනද? එහෙම නැත්නම් ස්වාමීනි අර ශික්ෂාපද සමාදන් වෙලා මේ ශික්ෂාපද පිළිබඳව හොඳ මනාව වැටහීමක් තියෙන්න ඕන නේද? අර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවනේ යෝ ගවන්න විජානාති නසෝ රක්කති ගෝගණං ඒවං සීලං අජානන්තෝ කිංසෝ රක්කීය සංවරං කියලා. ස්වාමීනි කොහොමද මේ ශික්ෂාපද පිළිබඳ මනාව වැටහීමක් තියෙන්න ඕන නේද මේ ශික්ෂාපද ආරක්ෂා කරගන්න? ඔව්, ඊටාම වැදගත් ප්‍රශ්නයක් ඇහුවේ අපේ අමිත විහාරි සාමින් වහන්සේ. මේ පින්වතුන්ට ඊටාම වැදගත්. මොකද හේතුව මේ ශික්ෂාපද ටික පිළිබඳව මනාව අවබෝධයක් නැතුව මේක රකින්න ගියාට රැකෙන්නේ නැහනේ. එහෙසාන්න. එතකොට දැන් අපි මේ ශික්ෂාපද ඇහුව තව කාරණයක් ඇහුවා මේ පිළිවෙලින් ඕනද කියලා. පිළිවෙලින් අවශ්‍ය නැහැ. එහෙමයි. දැන් සමහර වෙලාවට පාණාතිපාතා කියලා මුසාවාදා කිව්වක් කමන්නේ නැහැ. එහෙමයි. මේකේ මේ රැකීම තමයි ඕන වෙන්නේ. ආරක්ෂා කිරීම. එහෙමයි. සීලය. එතකොට දැන් මේ ඕකෙදි තියෙනවා දැන් ඇත්ත වශයෙන්ම මතක තබා ගන්න ඕන
මේ සමාදාන විරතිය මේ එතකොට ඒ සමාදාන විරතිය කියලා එකක් තියෙනවා මේ සමාදාන විරතිය කියලා කියන්නේ ශික්ෂාපද සමාදන් වුණාට පස්සේ දැන් අපි හිතමුකෝ භික්ෂුන් වහන්සේලාට වුණත් දින 15කට සැරයක් සාමණේර සාමින් වහන්සේලා සිල් ගන්න ඕන අඩුමනින් සතියෙන් සතියට ගන්න දිනවන වඩා හොඳයි උන්වහන්සේට ලොකු ශක්තියක් දැනෙනවා ඒ කියන්නේ අපි සාමණේර කාලේ ගත්තාම සමහර වෙලාවට දුවනෝ පයින්නවා සමහර වෙලාවට සිවුරු පිළිවෙලට නැති වෙන අවස්ථා තියෙනවා ඔය වගේ වෙලාවල් තියෙනවා අපි ශික්ෂාපද කැඩීමකට පත් වෙනවා අවස්ථා තියෙනවා එහෙමයි සාන්න එතකොට දැන් අපි කොහොම හරි බලන් ඉන්නෝ අනේ අද සිල් දෙයිද ඔහොම කියලා දැන් බලන් ඉන්නවනේ එහෙමයි සාන්න එතකොට දැන් ඊට පස්සේ දැන් සිල් ගත්තට පස්සේ මම නිකන් උඩින් යන්නේ ඒ කියන්නේ අර සාමාන්‍ය ඇඟේ සැහැල්ලු කමක් හිතේ සැහැල්ලු කමක් ඇති වෙනවා ඊට පස්සේ දැන් ඊට පස්සේ දැන් ඔන්න උදේ නැගිට ගමනොත් මතක් වෙනවා ඊහන්දෑවේ සිල් අරගෙන නින්නේ හරි පිරිසිදුයි ඈ ප්‍රබෝධයක් ඇති වෙනවා දැන් ඔහොම ඒ ප්‍රබෝධය ඇති වුණාට පස්සේ දැන් ඕක සතියක් විතර යනකොට ආපහු ටිකක් අමතක වෙලා නැති වෙලා යනවනේ කො ශික්ෂාපද වෙනවා ඒ නිසා දැන් ආපහු සමාදම් කරනවා අනේ ලොකු සංදේ අද සමාදම් වෙනකොට බලෙන් හරි ඉල්ල ගන්න සමාදම් වීම එතකොට දැන් ඔය විදියට ඒ ප්‍රබෝධයක් තියෙනවා ශික්ෂාපද සමාදම් වීම තුලින් අපි ඒකට කියන්නේ සමාදාන විරති කියලා දැන් ඔය බොරුවක් කියන්න හිතෙනකොටම හිතෙනවා මම ඊ සිල් ගන්නගෙන ඉන්නේ සිල් අරගෙන ඉන්නේ කියලා හිතෙනවා ඒ නිසා පුදුම මේ ඒ වෙලාවේ ඇති වෙන සංවරකමක් සමාදාන විරති මේකට සිහියක් අවශ්‍ය වෙනවනේ ඒ ඒ සිහිය වැඩෙන්න තමයි මේ ශික්ෂාපද පනවන්නේ බුදු කෙනෙක් හැම ලොකු කුඩා විදියට ශික්ෂාපද උපසම්පදා සාමින් වහන්සේ නමකට පනවපු සීලය ගත්තාම ඒ සීලය හිතා ගන්නවත් බැරි විදියට පනවලා තිනවනේ එතකොට ඒව හරියට ආරක්ෂා කරනවා නම් ඒ තරම් මේ සැනසෙල්ලක් තවත් ඇත්තේ නැහැ පුදුමාකාර මේ සැනසෙල්ලක් ලැබෙනවා. එතකොට සිහියක් ලැබෙනවා. එතකොට ඒ සිහිය වැඩෙනවා. එතකොට දැන් මෙන්න මේ ශික්ෂාපද පිළිබඳව තව ඊළඟ කාරණේ. විශේෂයෙන්ම අර සමාදාන විරතිය කියන කාරණේ ඇති වෙන්නේ ශික්ෂාපද පිළිබඳ හොඳ අවබෝධයක් තිබුණොත් විතරයි. ඒ අවබෝධය දැන් පංචශීලයේ පිළිබඳ අවබෝධය තියෙන්න ඕන පංචශීලයේ පිළිබඳව ගත්තාම ඒ පිළිබඳ අවබෝධය නැත්නම් ඊළඟ සීලයට යන්න වැඩක් නැහැ නේ තේරුමක් නැහැ නේ යාට ඒ ශික්ෂාපද ටිකවත් රැකගන්න බැරි නම් ආජීවට්ටමක සීලයනේ තින්නේ ආජීවට්ටමක සීලය පංචශීලයට වඩා ප්‍රබලයි ඒකත් දැන් පානාතිපාතා අදින්නා දාන ප්‍රාණඝාතයෙන් වළකිනවා සොරකමින් වළකිනවා කාම මිත්‍යාචාරයෙන් වළකිනවා කාම මිත්‍යාචාරය කියන්නේ දැන් තමන්ගේ ස්වාමියා ඉක්මවන්නේ නැතුව තමන්ගේ භාර්යාව ඉක්මවන්නේ නැතුව මේ බොහොම ධාර්මිකව ජීවත් වෙනවා අනුන්ට ඒ වදයක් පීඩාවක් දෙන්නේ නැහැ ඊළඟට තමයි මේ ඊළඟට මුසාවාදය බොරුවක් දැන දැන සිනා මුසු බසිනුදු මුසවාකිව පරිජීවේ එතකොට දැන් එහෙම කියනවනේ ඒ සිනහවටවත් හිනාවටවත් මුහුල් මේ බොරුවක් කියන්නේ නැහැ. එතකොට පිනි බින්දුවත් තරංවත් පිනි බින්දක් සාදරා ටිකක් පුව පරිජිවේ. එහෙමනේ කියන්නේ. එතකොට පිනි බින්දුවත් තරංවත් මත් වතුර ටිකක් බොන්නේ නැහැ. එතකොට දැන් ඔහොම කියලා පංචශීලය රකින්න. මෙතන මේක දැන් මේ ටිකම මෙනෙහි කළොත් කොච්චර ප්‍රීතියක් දැනෙනවද? ඉතින් දැන් ওই පිළිබඳ අවබෝධයක් තීන කෙනාට හිතෙන විභේම පිසුනා වාචා ප්‍රිය ශූන්‍ය වචන ප්‍රිය භාවයේ නැති කරන ශූන්‍ය වන කේලාම් කියන එක ඒව හිතෙන්නේ නැහැ නේ කීයටවා ඒකර පිසුනා වාචා පරුසා වාචා දැන් පරුස වචන කියන්නේ මේ නිකම් මේ කුණු හර්පම කීම නෙමෙයි ඒ කියන්නේ මේ ප්‍රලාප ඒ කියන්නේ මේ දරුණු වචන කීම නෙමෙයි එක් දැන් ඒක පාරට සැර කළ කියන වචන දෙනවනේ හිතට විනිවිද යන හදවත රිදෙන වචන යාසා වාචා නේලා කන්න සුකා හදයංගම පෝරි බහුජන කන්තා බහුජන මනාපා
ඒ කියන්නේ නේලා උතුම් එහෙමයි කන්න සුඛා කනට හිත එහෙමයි හදයාංගම හෘදයාංගම එහෙමයි ඒ වගේම හදයාංගම පෝරි පිරිසිදු එහෙමයි බහුජනකාන්තා එහෙමයි බොහෝ ජනතාවගේ හිත ඇදගන්න බහුජන මනාප බොහෝ ජනතාවට ප්‍රියමනාප වචන එහෙමයි භාවිතා වෙන්න ඕනනේ එහෙමයි එතකොට දැන් මේ භාවිතා වෙන වචන එහෙම නොවි එපා වෙන වචන කතා කරනවා නම් කෙනෙකු ඇත්තටම එතන තමන්ට බොහෝ දුක් ගෙන දෙනවා බොහෝ දෙනා අයින් වෙනවා එහෙමයි නන්ද විශාල ජාතකයේ තේරුම් ගත්තාම හරි එතකොට ඒ වගේ වචන නොකියා ඉඳීම පරුසා වාචා සම්පප්පලාපා කියලා කියන්නේ හිස් වචන දොඩවනු දැන් මේ කට තියන් ඉන්න බෑ මේ කෙටේරි මේ කෝටාරි ජායතේ මුකේ කියලා කියනවනේ කට කෙටේරියක් වගේ හරියට ඉතින් ඒක නිසා මේක පුළුවන් තරම් කාට හරි කොටන්න තමයි හිතෙන්නේ නිතරම හිතෙන්නේ මේ කවුරු හරි එකෝ දේශපාලනඥයෙක් හරි අල්ල ගන්නවා රැමතියා මෙහෙමයි කියලා පටන් ගන්නවා ඈ එතකොට දැන් ඒ විදියට වැඩ පිළිවෙලක් තියෙනවා මේ මිනිස්සුන්ගේ කතාවේ එතකොට දැන් ඔව් ඒව දෙතිස් කතානේ එහෙනම් මහාමත්ත කතා කියලානේ කියන්නේ දැන් මහාමත්ත කතා ඒ කියන්නේ රාජ කතා රජවරුන් ගැන ඔය චෝර කතා සොරුන් ගැන ඔතින් ওই විදියට අන්න කතා ආහාර ගැන එකෝ පාන කතා බීපු දේවල් ගැන එකෝ මේ සිල් ගත්තත් දවල් දානේ තිවිච්ච දේ ගැන අරකට ලුණු නැහැ කියලා හරි කතා කරාවි එතකොට දැන් එහෙම ගැතියක් තියෙනවනේ එතකොට දැන් මේකේදී එහෙම ප්‍රලාප දොඩවන්න බෑ දැන් මේ දසීලෙට නෙමෙයි දැන් මේ තියෙන්නේ ආජීවට්ටමක සීලෙට දසීලෙ කොහොමද එතකොට එතකොට දැන් මේ ආජීවට්ටමක සීලෙට තමයි මේ තියෙන්නේ එතකොට දැන් මේ ආජීවට්ටමක සීලේ සම්පප්පලාප ප්‍රලාප දෙඩවීම ඒකෙන් වලගෙනවා ඊළඟට තමයි මිච්ඡා ජීවා මිත්‍යා ආජීවයෙන් වැළකීම වැරදි දිවි පැවැත්මක් නම් කරන්නේ ඒක ඒ වැරදි දිවි පැවැත්ම කියලා කියන්නේ මේ කොහොම හරි දැන් ආයතා ක්‍රම වලින් මිනිස්සු ධනෙ හොයා ගන්න. දැන් මේ පළාතේ තේ දළු එහෙම තියෙනවනේ. එහෙමයි. දැන් තේ දළු වලට මේ වතුර ටිකක් ගහලා ගෙනihලා දෙනවා වැඩි කර ගන්න බර. එහෙමයි. දැන් නම් අර වතුර වලට කපනවා කියලා එහෙම ක්‍රම තියෙනවනේ ඔය. එතකොට වතුර හොරසිතින් යුක්තව වතුර ටිකක් වැඩිපුර ගහලා බර වැඩි කර ගන්නවයි කිය මෙහෙම අදහසකින් කළයි කිය මොකද? බැරි වෙලාවත් ඒක එහෙන් Tamanට මේ මුදලක් ලැබුණොත් දැන් ඔන්න ඒ කිලෝ එක තිබුණේ නැහැ තේ වල වතුරෙන් තමයි ඒක ඇති වුනේ ඒකෙන් දැන් මුදලක් ගත්තාම ඒක අධාර්මිකයි ඒක අනුභව කරලා රකින්න සීලේනුත් වැඩන්නේ එහෙම ඒ කියන්නේ ඒක නිකන් ධාර්මික නැහැ එතකොට ඒ අනුභව කළාට පස්සේ වස කාපු වගේ දිරවන් නැති දෙයක් කාපු වගේ අර මේ භාවනා කළා සමාධිය වඩන්න බැරි තත්වයක් ඇති වෙනවා. එහෙමයි සානස්. ඉතින් ඒක නිසා දැන් මේ ඔය වගේ පුංචි තැනින් අපි ගත්තාම සමෘද්ධියෙන් වේවා. වෙනත් වෙනත් ක්‍රම වලින් වේවා. Tamanට තියාගෙන දැන් අපේ රටේ කොච්චරනම් සමෘද්ධිය කියන එක වුණත් මේ ගත්තාම මහා මේ ධනේ තීන අය ගන්නවා. එහෙමයි සානස්. ඒක වැරදි වැඩක්. එහෙමයි සානස්. ඒ කියන්නේ දැන් ඒ අය සමහරවිට බෞද්ධය හොඳට පින් කරන අයත් වෙනවා. ඒ අය දන්නේ නැහැ අපි මේ වැරදි දිවි පැවැත්මකින් තමයි ජීවත් වෙන්නේ කියලා. අනේ අපේ දරුවන්ටත් දෙනෝ මේ වස කවනවා කියලා. එහෙම දන්නේ නැහනේ. දැන් එතකොට ඒ විදියට කටයුතු කරනවා. ඉතින් එහෙම දිවි පැවැත්වීමක් භික්ෂූන් වහන්සේලාට නම් තියෙනව ගොඩාක් ප්‍රභේද යන්ත්‍ර මන්ත්‍ර කිරිලි. ඒ වගේම වෙදකම් කිරීම. ඊළඟට වෙනත් ගොවිතැන් කිරිලි වේවා නොඑක් ආකාරයෙන් ජෝතිෂය වේවා මේ නැකත් කීම් ආදී දේවල් වලින් යම්කිසි මුදලක් හම්බෙනෝනේ ඒ මුදලින් ඒකෝ තමන්ම පරිමුදල් යොදලා යම් යම් දේවල් ගත්තොත් ඒ දේ පරිහරණයේදී මේ ඒව අකප වෙනවා ඉතින් ඒ වගේ ඒ දේවල් තමයි මිච්ඡා ආජීවය කියලා කියන්නේ වැරදි දිවි පැවැත්ම එතකොට මේ කියන කාරණා අට එකතු වුණොත් අපි ඒ වගේ සීලයට විශේෂයෙන්ම කියනවා මේ ආජීවට්ටමක සීලයේ තියෙන වැඩි හරියක් ආර්ය අෂ්ටාංගික මාර්ගයට අයිති අංග රැකෙන්නේ. එහෙමයි සානස්.
සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව මේ වගේ ගුණාංගනේ එහෙමයි සාමස් එතකොට දැන් මේකේදී ඊළඟ කාරණය තමයි උපෝසත අෂ්ටාංග සීලය එහෙමයි සාමස් ඒක පිළිබඳව දැනුම තියෙන්න ඕන එහෙමයි සාමස් දැන් උපෝසත අෂ්ටාංග සීලයේදී වෙනසක් තියෙනවා අන්න අර කාමේසු මිච්ඡාචාරා කියපු එක අබ්‍රහ්මචර්යා කියලා අබ්‍රහ්මචර්යා කියලා කියන්නේ මේ මේ බ්‍රහ්මචාරී ජීවිතයකට මම පත් වෙනවා අබ්‍රහ්මචර්යාවෙන් බ්‍රහ්මයේගේ හැසිරීම රටාවෙන් නොවන හැසිරීම රටාවකට මම පත් වෙන්නේ නැහැ කියලා බ්‍රහ්මයෙකු වගේ බ්‍රහ්මචර්ය කියලා කියන්නේ බ්‍රහ්මයෙකු වගේ හැසිරෙන එක බ්‍රහ්මයේ ब्रह्म लोके स्त्री पुरुष भेद विशेष पुरुष ब्रह्म राज्य इतकोट दें इतकोट ये कामय मे विशेष हीनत्वेंदकल प्रहाणे करला कामय निंदित कामयट කාමයේ බොහෝ ආදීනව සම්පන්නයි කියලා ඒකෙන් ගැලවෙන්න රූපාවචර ධ්‍යාන වඩල තමයි බඹලෝ යන්නේ. එතකොට දැන් එහෙම බ්‍රහ්ම ලෝකී ඉපදුනාට පස්සේ ඒ බ්‍රහ්මයන් ගාව අර කාම ආසාවල් මුකුත් නැහනේ. ඉතින් ඒ නිසා ඒ වගේ ජීවිතයකට තමයි ඔන්න උපෝසත අෂ්ටාංග සීලය පෙහෙවස් සමාදන් වෙනවාය කියලා කියන්නේ. ඒ වගේ දවසක් මේක මේ අද අද විතරක් නෙමෙයි බුදුරජාණන් වහන්සේ 15 වෙනි ඉස්සර වෙලේ ඉඳන් ඕක රැක්කා ආරක්ෂා කළා මහා මායා දේවිය සුද්ධෝදන රජුරුවන්ගෙන් පවා ඈත් වෙලා හුදෙකලාවේ සිරියහන් ගබඩාවේ එදා ඇඳ සිරියහන් ඉන්නකොටනේ මහා බෝධිසත්වයෝ පෙහෙවස් සමාදන් වෙලා හරියට ඇසලපුර 15ක් පොහෝ දවසේ මේ රාත්‍රි කාලේ මේ හරියටම මේ සුදුවන් ඇත්පැටවෙක් සුදු නෙළුම් මලක් දරාගෙන තුන් යටක් ප්‍රදක්ෂිනා කරලා ගර්භයට ඇතුල් වුණා දැක්කෙ හිදීනේ මහ බෝධිසත්වය පිළිසිඳ ගැනීමනේ එතකොට දැන් ওই විදියට අතීත ඉඳන් මේ බ්‍රහ්මචර්යාව පොහොය දවසේ රැකගෙන තිනවා ඔය කියන්නේ උපෝසත සීලය එතකොට මේ උපෝසත සීලය මේ උපෝසත අෂ්ටාංග සීලය කියලා අපි කියන්නේ පොහෝ අට සීල කියලා පොහෝ අට සීල්. එතකොට ඒ අට සීලේ අබ්‍රහ්මචර්යා කිව්වට පස්සේ එදාට තමන්ගේ පිරිමි දරුවෙක්වත් වඩා ගන්න හොඳ නැහැ. එහෙමයි සාමස්. දැන් ඕකෙන් හිතන්න එපා හැබැයි වරදවාගෙන අර පොඩි දරුවෝ ඉන්න අම්මා එහෙමයි. අම්මට දැන් කිරි දෙන්නත් වෙනෝනේ. එහෙමයි සාමස්. එතකොට දැන් අනේ ඉතින් අපිට සීල් රකින්න බෑ. ඉතින් අපි පොඩි ළමයි ඉන්නවනේ කියලා එයා ඊට පස්සේ නොකර හිටියොත් ඒක අපරාධයක්නේ. නමුත් ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් එහෙම නෙමෙයි. ඒ පුංචි දැන් පුණි පුංචිම දරුවා ඉන්න අම්මා උනා සිල් ගන්න. ඒක වරදින්නේ නෑ. gederedi තමන්ට ඒක රැක ගන්න පුළුවන්. තමන්ම ඔයාගෙන අනුභව කරන්න. අර 12න් පස්සේ ආහාර ගන්න එපා. ඊළඟට මේ වෙනත් තමන්ගේ සාමි පුරුෂයා වාඩි වෙන ආසනේ වාඩි වෙන්න එපා. ඊළඟට ලොකු ළමයි වඩා ගන්න යන්න එපා. ඉතින් අර පුංචි දරුවට කිරි ටිකක් දුන්නයි කියලා වරදක් නැහැ. අර භික්ෂුන්ීන් වහන්සේලාටත් පනවල තියෙන ශික්ෂාපදයක් තියෙනවා ස්වාමීන් වහන්ස අර විනේ දක්වනෝනේ අර පොඩි ළමෙක් අර භික්ෂුණියකට අර ගිහි කාලේ සංවාසයෙන් ඉඳත වෙලා ළමයා හම්බුණාට පස්සේ තථාගතයන් වහන්සේ අනුදනව දාරන කුමාර දෙන්න කුමාර කාශ්‍යප ස්වාමීන් වහන්සේගේ අම්මානේ. එහෙමයි. එතකොට ඒ විදියට කිරි දෙන්න අනුදන ප්‍රශ්නයක් කළේ නැහැනේ බුදුරයන් වහන්සේ. ඒක කිසි වරදක් නැහැ. නමුත් එක යහනේ නිදි ගන්න තහනම් කරන්න. ඔව් අනිවාර්යයෙන්ම දැන් ඒ කියන්නේ දැන් ඒ දරුවා එහෙම තියාගෙන ඒ වුණාට හදා වඩා ගත්තා. කිසි ගැටලුවක් උනේ නැහැ. තව භික්ෂුණීකෝ සම්මත කළා මේ ඒ ඒ අර දරුවාට තනියෙන් පෝෂණය කරගන්න කියලා. ඒ කියන්නේ පෝෂක භික්ෂුණියක් මේ සම්මත කළා. තව උදව්වට වශයෙන්. අන්තිමේදී වැඩි කාලයක් තිබුණේ නැහැ කොසල් රජුරු බාරගෙන දරුවා හදාගත්තනේ. එතකොට දැන් ඒ වගේ සාමාන්‍යයෙන් තියෙනවා ගිහි පින්වතුන්ටත් ඔය අම්මලාට සිල් ආරක්ෂා කරගන්න බය නැතුව ගෙදර ඉඳගෙනම මේ උපෝසත සීලය සමාදන් වෙන්න ලොකු බලයක් ගොඩ නැගෙනවා.
ඉතින් දැන් ඔන්න මේ ඒකේදී මේ විශේෂයෙන්ම අබ්‍රහ්මචර්යාව කියලා කියන්නේ මේ බ්‍රහ්මේක වගේ ජීවිතය පවත්වනවා කියලා කියන්නේ කාන්තාවක් නම් පුරුෂයන්ගේ අතින් ඇල්ලීම ඒ වගේම ඒ කිසි දෙයක් ඇඟකින් ස්පර්ශ කිරීමක් බෑ එහෙමයි පිරිමියෙක් නම් පොඩි ගෑනු ළමයෙක්ගේවත් අතින් අල්ලන්න බෑ එහෙමයි ඒ වාඩි වෙලින් ආසනයකවත් වාඩි වෙන්න බෑ ඒ විදිහට මේ ඉන්න තියෙන්නේ සයන්ස් අර මේ පිප්පලි මානවක තුමත් අර භද්‍රා කාපිලානි ඔව් අපිට මේ වෙන වෙනම ඔව් විවාහ ඒකනේ එතකොට එක ගෙදර හිටියට වෙන වෙනම ඒ කියන්නේ විශේෂයෙන් ඇඟේ ස්පර්ශ නොවන්න එහෙමයි මල් මාලා දෙකක් මැදින් වෙනම තියලා ඒ විදියට ඒ කියන්නේ සම්බන්ධ නොවි ඇඳේ වාසය කළා කියලා කියන්නේ එහෙමයි සන්නා ඉතින් ඒ විදියට වාසය කරපු කතා අපේ ධර්මයේ සඳහන් වෙනවා එතකොට මේ බ්‍රහ්මචාරී ජීවිතය ඊටාම ශ්‍රේෂ්ඨ දෙයක් මේක මේ තමන්ගේ මේ වටිනාකම වැඩි එහෙමයි බ්‍රහ්මචාරී ජීවිතයක වටිනාකම වැඩි එහෙමයි සානස් ඊළඟ කාරණය තමයි බුද්ධ ශාසනයෙහි මේ විශේෂයෙන්ම ওই ශික්ෂාපදේ තමයි ප්‍රධානම ශික්ෂාපදයක් වශයෙන් එහෙමයි අනිත් සියලුම ශික්ෂාපද යටත් එහෙමයි සානස් ඒ කියන්නේ මේ උපසම්පදා සීලය වුණත් සාමණේර සීලය වුණත් මේ බ්‍රහ්මචර්ය ශාසනයේ එහෙමයි ඒහි බික්කු සාක්කාතම් බ්‍රහ්මචරියං සන්දිට්ටික මකාලිකං කියලා බුදුරජාණන් වහන්සේ වදාරන්නේ මුළු ශික්ෂාපද සමූහයටම කියනවා බ්‍රහ්මචර්ය කියලා. ඔය ශික්ෂාපදයේ ප්‍රධාන වශයෙන් තියෙන නිසා තමයි එහෙම බ්‍රහ්මචර්ය කියන වචනය භාවිතා කරන්නේ. එතකොට මේ බ්‍රහ්මචර්ය ජීවිතය හොඳට රැක ගැනීම තමයි මේ රැක ගන්න තමයි අබ්‍රහ්මචර්යා වේරමණී ශික්ෂාපදං සමාදියාමි කියලා සමාදන් වෙන්නේ. ඊළඟට මුසාවාදයේ සුරාමේරේ ඒ ටික දන්නවනේ. ඊළඟට විකාල භෝජනා. එහෙමයි. විකාල භෝජනාව කියන එක දැන් හුඟාක් සිල් රැක්කට ආරක්ෂා කළාට. එහෙමයි. මේක මේ අචිත්තක ශික්ෂා පදයක්. එහෙමයි. අඩුම වශයෙන් උගුරට එන දේවත් গিলින්න බෑනේ. එහෙමයි. උගුරට දැන් උගුරට එනෝ වැළඳුවට පස්සේ. එහෙමයි. ඒකට අනුදැන වදාලා රෝමන්තක භික්ෂුවට බුදුරජාණන් වහන්සේ අනුදැන වදාරලා තිනු අනාපත්ති කියලා. රෝමන්තක කියලා කියන්නේ ඔය හරියට මේ සමහර මිනිස්සු ඉන්නෝ මේ අර ගවයන් ගවයන් ඔන්න දවල් කාලා ඒක තනකොළ මේ ඉතුරු කරගන්න යම් කිසි තැනක ඒ කියන්නේ රැඳෙනවනේ ඒ විතර කරගෙන රාත්‍රී කාලේ නිතරම වමාර හපනවා. ඒක දකින්න පුළුවන් අර සාමාන්‍යයෙන් රැට මේ අර හරකෙක් දිහා බලාගෙන හිටියොත් එහෙම නිතරම කට මේ ක්‍රියා කරනවා අපිට දකින්න පුළුවන්. එතකොට දැන් ඒකෙදි ඔන්න මේ මේ ඒ වගේ මිනිස්සු ඉන්නවා. ඒ අයිට කියන්නේ රෝමන්තකයෝ කියලා. ඒ රෝමන්තකයට විතරක් අනාපත්‍යක් අනුදැන වදාරලා දිනවා. අනිත් අයට උගුරෙන් ඔබට ආවොත් ඒ කියන්නේ මේ උගුරෙන් උඩට ආවොත් එහෙමයි සම්ම අනිවාර්යයෙන්ම ඒක එළියටම දාන්න ඕන ඇතුළට ගන්න බෑ එහෙමයි ඒක ගිල්ලොත් ඒත් විකාල භෝජනයට අහු වෙනවා එහෙමයි සම්ම එතන මේ කන්නම ඕනේ නැහැ එක එක දේවල් අරගෙන ඊළඟට මේ දත්තික මැද්දේ නැතොත් දැන් දවල් මේ දවස් වල අරුණ මේ මධ්‍යාග්නිය වෙන්නේ 11:54ට එහෙමයි සම්ම දැන් මේ 11:54 11:55 සමහර කාලා තියෙන 12:24 දක්වා එහෙමයි වැඩි වෙන කාලේ. ওই ඉරමුදුන් වීම කියන අවස්ථාවෙන් පස්සේ එහෙමයි උගුරෙන් ඔබට දත් අතර බත්තුලක්වත් තිබිලා ගියෝතින් එහෙමයි විකාල භෝජනෙට අයිති වෙනවා. එහෙමයි සර්. එතකොට සීලය අපිරිසිදු වෙනවා. එහෙමයි. ඒකින්ද අපි දැනගන්න ඕන සීල් සමාදන් වෙච්ච දවසේ සීල් සමාදන් වෙන්න යනවනම් බ්‍රෙස් එකත් අරගෙන එහෙමයි සිල් ගන්න යන්න. නෑ බ්‍රස් එකත් අරන් ගිහලා දත් ටික මැද ගන්න දානේ වළඳපු ගමන් පිරිසිදු වෙලා ඉන්නකොට කොච්චරනම් මේ වත්තු විසඳ කිරියතා කියලා තියෙනවනේ ඔය සමාධියටත් උපකාරයිනේ දත්වල මෙලියන් තියාගෙන ඉඳුල් තියාගෙන භාවනා කරන්න බෑනේ ඉතින් ඒක නිසා ඒ කටයුත්ත සිද්ධ වෙන්න ඕන දැන් ඔන්න විකාල භෝජනෙන් ওই විදියට වළකිනවා ස්වාමීන් වහන්සේ එතකොට මේ විකාල භෝජනය
අපි කුඩා කාලේ පෙහෙවස් සමාදන් වෙනකොටත් ඇත්තට අපි දැනගෙන හිටියේ නැහැ මේ විකාල් භෝජනය අපිට මොනවද රාත්‍රී කාලයට කැප දේවල් කියලා. ඇත්තට මම කුඩා කාලේ දැනගෙන හිටියෝ දැන් ඔය පිටි වර්ග එහෙම ඔය තේ වෙනුවට වළඳන් බොන්න පුළුවන් කියලා. ඉතින් ස්වාමීනි දැන් ඇත්තටම පැවිදි වුණාට පස්සේ තමයි අපි දැනගත්තේ මේ විදිහට ඒක අකප දෙයක් කියලා. ස්වාමීනි දැන් ඇතැම් උදවිය මේ සිල් සමාදන් වෙච්ච උදවිය පවා අපි දන්නවා විකාල භෝජනේ නොවුනා කියලා. මේ විදිහට රාත්‍රී කාලයේදී අර කුසගින්න නිවා ගැනීම පිණිස පිටිකිරි ආදිය මේ විදිහට වළඳනවා. ඒ වගේම තමයි අරුණ නැගෙන්න කලින් ඊළඟ දවසේ මේ විදිහට පිටිකිරි ආදිය වළඳනවා. ස්වාමීනි මොනවද කැප ජාති වෙන්නේ මේ විකාල භෝජන ශික්ෂාපද සමාදන් වුණු ඉතා වැදගත් ප්‍රශ්නයක් ඒකත් හුඟා දෙනෙක් අහුවෙන වැඩක් ඕක දැන් ඕකේදී මේ විශේෂයෙන්ම ගත්තහම විකාල භෝජනය කියලා සමහර මිනිස්සු හිතන් ඉන්නේ විකාල අනුභව කරන දේවල් කියලා විකාල අනුභව කරන දේවල් අගෙන හපන දේවල් එතකොට දැන් මේ හකුරු ගෙනල්ලත් දානවා මේ හකුරු මේ හපලනේ කන්න තියන්නේ ඕක හොඳ නෑ කියලා දැන් ඔයක එහෙම ගැතියක් තියෙනවා ඒකේදී දැන් විකාල භෝජන කියලා කියන්නේ වියන්න මෙතන අතනර න කාල භෝජන කියන්න බෑ ගැලපෙන්නේ නෑනේ දැන් න කාල භෝජන අකාල භෝජන කිව්වත් අර අපිට උච්චාරණය කිරීම ටිකක් අපහසුයිනේ බුද්ධ දේශනා විලාසය ඒ කියන්නේ මහා පුදුමයි ඒක තමයි කියන්නේ ව්‍යඤ්ජන සම්පන්නයි කියලා දැන් අර්ථ සම්පන්න ව්‍යඤ්ජන සම්පන්න කියලා තියෙනවානේ. ඒතර ව්‍යඤ්ජන සම්පන්නයි කියන කාරණය තමයි මෙතන මේ වෙන්නේ. විකාල කියලා කී තේරුම තමයි බුද්ධාදී ආර්යයන් වහන්සේලා කවදාවත් තිරමුදුන් වුණාට පස්සේ දාණය වළඳන්නේ නැහැ. එතකොට දැන් ඒ ආර්යයන් වහන්සේලා මේගේ කාලය නොවන නිසා විකාල කියන වචනය භාවිතා කරනවා විකාල න කාල අකාල විකාල එතකොට දැන් විකාල එතකොට මේ විකාලයෙහිදී යම්කිසි දෙයක් අනුභව කරනව නම් ඒ අනුභව කළ යුතු වන්නේ කැප දෙයක් මිසක් නොකැප දෙයක් නෙමෙයි පානීය කළ යුතු වන්නේ කැප දෙයක් මිසක් නොකැප දෙයක් නෙමෙයි එතකොට දැන් ඒකේදී විකාලය විකාලයෙහි ගත යුතු දේවල් බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළා දේවා. දැන් යානි තානි ආහාරත්තාය පරති. යානි තානි යානි යානි පදේසේසු ආහාරත්තාය පරති කියලා මහාවග්ගපාලි එහෙම දක්වනවා. ඒ කියන්නේ මේ යම් යම් ප්‍රදේශවලදී මේක හොඳටම තේරුම් ගන්න පුළුවන් හොඳම අවස්ථාවක් මේ කියන්නේ විකාල භෝජනය. යම් යම් ප්‍රදේශවලදී මේ ආහාර පිණිස යමක් භාවිතා කරනවද ඒක විකාල වෙනවා. දැන් අපි හිතමු තේ බොනෝනේ. මේ නෙමෙයි අපි ප්ලේන් ටි. එතකොට මේ කහට කියලා කියයි. ඕ තේ පානය කරනෝනේ. සමහර අපි හිතමුකෝ ඔන්න දැන් අන්න ඒක තමයි ඒක කියන්න තමයි මම මෙ ආවේ ඒ කියන්නේ දැන් ඔන්න අපි හිතමුකෝ දැන් ඔන්න ඒ පැති දැන් බහුතරයක් කරන වැඩක් වෙන්න ඕන මේ එක්කෙනෙක් දෙන්නේ මැල්ලුම් කෑවයි කියලා ඕක කෑමට ගන්න නැහැනේ සාමාන්‍යයෙන් ඒ මිනිස්සු තේ බොන්නේ නැහැ ඒ මිනිස්සු මැල්ලුම්ම කනවනම් තේරුණාද මැල්ලුම්ම කනවනම් තේ මැල්ල ආහාර පිණිස කනවනම් බෙහෙත් පිණිස නෙමෙයි එහෙනම් ඒ ප්‍රදේශයට ගිහිල්ලා අපි තේ වළඳුවොත් විකාල භෝජනෙට අයිති වෙනවා අන්න ඒක තේරුම් ගන්න ඕන මේක හොඳ නෑ කියලා දැන් අපි හිතමුකෝ දැන් කිරි ගත්තොත් කිරි ගත්තාම කිරි වලින් කරන්නේ ආහාර කෘත්‍යයක් ආහාර පිණිස තමයි ලෝකේ මේ භාවිතා කරන්නේ පෝෂ්‍යදාහි ආහාරමේ පානය කියන පෙට්ටියක් දාලා තියෙනවා. දැන් ඒ සාමාන්‍ය එහෙමනේ කියන්නේ. එතකොට දැන් ඕකේදී කිරි කියන එක කොහොම හරි විකාල භෝජනයට අනිවාර්යෙන් අයිති වෙනවා. ඒක ගන්න බෑ. එතකොට දැන් සමහර පළතුරු වර්ග තියෙනවා
ඒ පළතුරු වර්ග ගත්තාම සමහර දැන් ඔය මේ කොමඩු ගන්න බෑ එහෙම ඊළඟට හවස් කාලෙට ගන්න බෑ එහෙම කොමඩු පැණි කොමඩු එහෙමයි සන්න ඊළඟට මේ ගස් ලබු ගන්න බෑ එහෙමයි අන්නාසි ගන්න බෑ එහෙමයි සන්න අන්නාසි දාලා සමහර වෙලාවට පළතුරු බීම ගෙනල්ලා දෙනවා අපිට මිශ්‍ර පළතුරු ඔව් මිශ්‍ර පළතුරු වල තියෙනවනේ එහෙමයි ඒ වගේ වෙලාවකදී ඒවා ගත්තොත් ඒත් විකාල භෝජනෙට අයිති වෙනවා සාමාන්‍ය එහෙමයි මේ බොහෝ දුරට ඒවා සුදුසු නෑ එහෙමයි ඉතින් ඒක නිසා මහපල කියලා ඒවට ගන්න මහපල කියන එකේ තේරුම ලොකු ගෙඩි කියන එක නෙමෙයි එහෙමයි මහපල කියලා කියන්නේ ඔය මේ කෑමට ගන්න නිසා ඒ කියන්නේ කෑම පිණිසම ඒ මිනිස්සු වැඩි හරියක් භාවිතා කරන්නේ ආහාර පිණිස එහෙමයි කියන අර්ථය එහෙමයි ඒ කාරණා උඩ ඉතින් ඒක ඒකෙදී සැහැල්ලු පාණයන් පිළිබඳව බුදුරජාණන් වහන්සේ අෂ්ට පාණ ඒකට අනුයාත පාණ අනුදෙනව දාලා තියෙනවා අඹ පාණං අඹ පැන් එහෙමයි අඹ මිරිකලා ජම්බු පාණං කියන්නේ දඹ එහෙමයි ඕච පාණං මස් කෙහෙල් එහෙමයි දඹ කියන්නේ දඹ දඹ කියලා ගස් වර්ගයක් තියෙනවා ඒක සාමාන්‍ය හැදෙන්නේ වියලි පළාත්වල. ඒකේ ලංකාවේ තියෙනවා. ඔය වියලි ආයේ මේ කියන්නේ හබරණ, අනුරාධපුර ওই පැතිවල තියෙනවා. එහෙමයි සාමාන්‍ය. ඒ දඹ, දංගෙඩිය වගේ ටිකක් ලොකුයි. ඊට වඩා ටිකක් ඒකට පාලින් කියන්නේ ජම්බු පාන කියලා. ජම්බු පාන කියලා. ඒකට ගොඩක් දෙනෙක් හිතන්නේ අර ජම්බු වලින් කරන. ඔව්. ඒකත් වරදක් නෑ. ඒක ඒකේදී මේ ඒකත් අපි සිංහල භාෂාවෙන් සිංහල මිනිස්සු ජම්බු කියලා කියනවා. එහෙමයි සාමාන්‍ය. ඒව වරදක් නෑ. එහෙමයි. ඊළඟට තමයි මේ ඕච පානම් මෝච පාන ඇටි කෙහෙල් පෙන් මස් කෙහෙල් පෙන් ඕච කියන්නේ ඇටි කෙහෙල් මේ මස් කෙහෙල් මෝච පානම් මේ ඊට පස්සේ ඔව් සාලුක පානම් සාලුක කියලා කියන්නේ මේ මේවා ඕලු පෙන් ඕලු පෙන් ඕලු ඇට එහෙම තලලා මෙඩිකල ගන්න පුළුවන්කම තියෙනවා ඊළඟට පාරුසක පානම් පාරස කියන්නේ උගුරැස්ස. එහෙමයි සර්. එතකොට මේ උගුරැස්ස පෑන් ගන්න පුළුවන්. එහෙමයි සර්. මෙන්න මේ කියන අමදු පානක්. එහෙමයි. ඒ කියන්නේ ඊළඟට මේ මිදි පෑන්. එහෙමයි සර්. මේ මදු පානක් කියන්නේ මී පෑනි. ඈ මී පෑනි. මදු පාන මුද්దిక පානක් කියලා කියන්නේ මී අර මේ මොකද්ද? මේ ඔව් මිදි පෑන්. ඒ කියන්නේ වියලි හරි වියලි මිදි තියෙනවා. එහෙමයි. අමු මිදිත් තියෙනවා. ওই දෙකෙන්ම ගන්න පුළුවන්. මේ දෙකෙන් යුසේ කැපයිනේ. කැපයි. එහෙමයි. වියලි මිදි නම් සාමාන්‍යයෙන් නිකනුත් ගන්න පුළුවන්කම තියෙනවා. ওই බෙහෙත් පිණිසම තමයි වැඩි හරියක්. ඒ කියන්නේ වියලි මිදි ගන්න. අපල ගන්න පුළුවන්. අපල ගන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් ඒක අකප නැහැ. එහෙමයි සන්න. ඒක සාමාන්‍යයෙන් වියලි මිදි කෑමට ගන්නව අඩුයි. ඒක සාමාන්‍යයෙන් භාවිතා කරනවා බෙහෙත් පිණිස ගන්න පුළුවන්කම තියෙනවා. එහෙමයි සන්න. එතකොට මේ ওই විදියට අට හඳුන්වනෝනේ. ඒකට අපිට එකතු කරගන්න පුළුවන් දොඩන් එතකොට ඊළඟට නාරන් වර්ග මේ ඊළඟට වෙනත් තියෙන පළතුරු ඇපල් වේවා නොයික් දේවල් ඒ වෙනි ඒ විදියට ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි දැන් ඒ විදියට ගත්තට දැන් සමහර පළතුරු වර්ග තියෙනවා නිකන් ආහාර කෘත්‍යෙම සිද්ධ කරනවා. ආහාර කෘත්‍යෙම සිද්ධ කරනවා නම් ඒ වගේ දේවල් ගන්න හොඳ නැහැ ඉතින්. අපි ඒව දැනගන්න ඕන. මොකද අපිට බුදුරජාණන් වහන්සේ පණවන්නේ මේ ශික්ෂාපදේ සැහැල්ලුවෙන් ගුණධර්ම වඩා ගන්න. ශරීරේ බර වෙලා බර කරගත්තොත් නිදිමත එනවා. භාවනා කරගන්න බැරුව යනවා. ගුණධර්ම රැක ගන්න බැරුව යනවා. නිදා ගන්න තමයි වෙන්නේ. අර ඒක නිසා තමයි බුදුරජාණන් වහන්සේ ওই ශික්ෂාපද විශේෂයෙන්ම පනවන්නේ. හැබැයි බුදුරජාණන් වහන්සේ දන්නවා මේ ආහාරය නිසා විඳින්න වෙන දුක්ඛ ස්කන්ධය. ඒ නිසා ඒක දිග කතාවක්. දැන් මේ විකාල භෝජනය සම්බන්ධව දීර්ඝ විස්තර කරන්න ඕන. අපි ඉදිරියේදී ඒ සම්බන්ධව විශේෂ සාකච්ඡාවක් ගමු. මෙතෙන්දී අපිට මේ විකාල භෝජනය ගත්තොත් මේ ওই විදියට ඒ කිරි ටොපියක්වත් ගන්න බෑ. එහෙමයි සාමස්. يعني අඩුමනින් ලොසින්ජරයක් ගෙනත් දෙනවා. කිරි මිශ්‍රයි. එහෙමයි. ඒකවත් ගන්න බෑ සිය සමාදන් වෙච්ච දවසට. එහෙමයි සාමස්. ඒ විදිහට රැක ගන්න ඕන. එහෙමයි සාමස්. ඊළඟ කාරණය තමයි
නච්ච ගීතවාදිත විසූක දස්සන මාලා ගන්ධ විලේපන ධාරණ මණ්ඩන විභූෂණට්ටාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. දැන් නැටුම් ගැයුම් වැයුම් නච්ච ගීතවාදිත විසූක කියලා කියන්නේ මේ අර ඒව එකතු වෙච්ච තැනක්. දැන් ඔයක විසූක කියන්නේ විසුළු නෙමෙයි. එතකොට මේ ඔක්කොම නැටුම් ගැයුම් වැයුම් ආදී මේව එකතු වෙච්ච තැන් තියෙනවනේ. මේ ඔක්කොම කොක්කන්ලාල හිනාවීම් නුඩපැනීම් නැඩීම් දේවල් නොයෙක් දේවල් වෙන්න පුළුවන් අත්පොළ සංදීම් නොයෙක් දේවල් මේ ඔක්කොම විසූක දර්ශන මේ ඔක්කොම එකතුව විසූක දර්ශන කියලා කියන්නේ. නැටුමත් විසූක දර්ශනයක් ගැයුමක් විසූක දර්ශනයක් වාදනය කිරීමත් විසූක. එතකොට මේ ඔය විදිහට අයිති වෙන විසූක දර්ශන. එතකොට එඹදු ඒවා දර්ශනයෙන් වැළකීම තමයි ඊළඟට තමයි මාලා ගන්ධ විලේපන මල් ගඳ විලවුන් මල් ගඳ කියන්නේ මල් සුවඳ විලේපන ආයකේ කාලේපන සුදුසු නෑ. ඒ කියන්නේ දැන් හැබැයි මේ යම්කිසි බෙහෙත් පිණිස යම්කිසි දෙයක් ගන්න සුවඳ ගන්න පුළුවන් අපි රෝගයකට ආලේප කරන්න පුළුවන් සබන් සබන් තියෙනවා. අපි සබන් ගන්නෙ ඇයි? සුවඳම සබන් කෑල්ල ගන්න පුළුවන්. ඒක වරදක් නෑ. ආන්න ඒකයි ප්‍රත්‍ය මෙනෙහි කරන්න ඕන. දැන් ඔය ඒ කියන්නේ කාරණය මෙනෙහි කරනවා. කාරණය මෙනෙහි කරනවායි කියලා කියන්නේ ඔන්න මම මේ පාවිච්චි කරන්නේ අපිට සිව්පස ප්‍රත්‍යක්ෂාවක් තියෙනවනේ. මම මේ දේ පාවිච්චි කරන්නේ මොකටද? මේ මගේ ශරීරයේ එක එක දහදිය බිබිලි නැතිවීම සඳහා කුණු ඉවත් තෙල් කුණු ඉවත් වීම සඳහා ඒ වගේම පිරිසිදු භාවය සඳහා මගේ ශරීරයේ දුඟද ඉවත් වීම සඳහා මේ කියන කාරණාවන් සලකනකොට අර ඊටාම සුවඳ සබන් කැටේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේ මේක නම් හොඳයි සුවඳ ගහනවා කියලා අරමුණ තියෙන්නේ සුවඳට. නැතුව කුණු යන එක කුණු ගියන්න ගියා සුවඳ කැටේ ගන්නවා. ඒක බලන්නේ නැහනේ. ඒක අකපයි. එහෙම කරනවා නම් අන්න විලේපන වෙනවා. ගන්ධ මල් ගන්ධ විලවුන් ඇඟ දැරීම බවට පත් වෙනවා. ඊළඟට තමයි මෙන්න මේ කියන ශික්ෂාව දෙකම එකක් කරලා සමාදන් වීම තමයි උපෝසත අෂ්ටාංග සීලී තියෙන්නේ. එකක් කරලා සමාදන් වුණාම අර ගොඩ එක විට හකින්න අවස්ථාවක් යදෙනවා. එතකොට දැන් මේ චේතනා විරතිය එකයි ඒ විදියට එකින් එකින් ඔක්කොම මේව කරගන්න. ඊළඟ කාරණය තමයි උච්චාසයන මහාසයන. ස්වාමීනාස අර නච්ච ගීත වාදිත කියන ශික්ෂාපදයේ ස්වාමීනාස දැන් අර ගිහි පින්වතුන් දැන් ගෙදර ඉඳන් සිල් සමාදන් වෙනකොට දැන් රූප වාහිනීන් තමයි බොහෝ දුරට මේ ධර්ම දේශන ආදී ශ්‍රවණය කරන්නේ. එතකොට දැන් ඒ ගිහි පින්වතුන් ඔය ධර්ම දේශනාවක් නැති වෙලාවට ඔය පෙව් තියෙම බලනවා නම් එහෙම නැත්නම් වෙන වෙන ඔය දැන් ඔය තියෙනවනේ වෙළඳ දැන්වීම් ඒ වගේම සින්දු ආදී බලනවා නම් සංඝයේ ශික්ෂාපද විතික්‍රමණය වෙනවද නැත්නම් හානියක් නොවනවද සන්නස්ස? ඔව් දැන් ඔන්න මම වාඩි වෙලා ඉන්න තැනට හොඳට පෙරහැරක් මේ කියන්නේ මේ ලස්සනට නැටුම් ගැයුම් වැයුම් ඇතුව යනෝ. ඒ වෙලාවේදී හරීම ලස්සනට යනකොට මම මෙතන ඉඳන් මෙහෙම බලාගෙන ඉන්නවා. මට බලන්නත් පුළුවන්. හැබැයි බලන්න කියලා පොඩ්ඩක් මම මෙතනින් නැගිට්ටොත් ගෙස් ගහක්වත් ඉස්සුනොත් එතනින්ම ශික්ෂාපදේ කැඩෙනවා. ඔව් බලන්න බෑ. එතකොට මොනර නැටුමක්වත් මොනරෙක් නටන එක දැන් සාමාන්‍යයෙන් නටන්න බැරි තත් ඒ කියන්නේ බලන්න බැරි තත්ත්වයන් තියෙන්නේ. එතකොට දැන් ඒ වගේ දැන් මෙතන වැඩි දින ඉන්න තැනට ඕන එකක් පෙනේවා. දැන් තමන් වාඩි වෙලා ඉන්නේ බණ අහන්න. ටීවී එකේ ඕන දෙයක් පල ගියපුවා. ඒ වුණාට මේ ඒ වෙලාවට තමන්ට කරන්න තියෙන්නේ ඒ දේ බලාගෙන හිටියත් වරදක් නැහැ. හැබැයි ආස්වාදයේ විඳින්නේ නැහැ. ඒකේ ආදීනව සලකනවා. ඒ විදියට සලකලා දැන් ගීතයක් වුණත් ඇහුවයි කියමුකෝ. ආනකොට ගීතේ තියෙන ආදීනව සලකන්න පුළුවන්.
එහෙම නැත්නම් ඒකේ අර්ථයක් හිතට අරගෙන ඉන්න පුළුවන්. එහෙමයි. එහෙම නැතුව අර තාලයට හිත යවන්නේ නැතුව. එහෙමයි සාරා. දැන් ඒ විදිහට. ඊළඟ ගාතාවක් කිව්වත් ඒකෙදී අදින්න ඕන ප්‍රමාණයක් තියෙනවා. එහෙමයි. ඒ කියන්නේ ඒ විදිහට යම් මට්ටමක් තියෙනවනේ ඒ පිළිබඳව ලොකු කතාවක් කතා කරන්න තියෙනවා. එහෙමයි සාරා. ඉතින් නමුත් කාල වේලාව ඉවරයිනේ අපේ. එහෙමයි. ඉතින් ඒක නිසා මේ ඊළඟ අවසාන ශික්ෂාපදේ කියන්න ඕන විනාඩියකින් හරි. ඒක තමයි උච්චාසයන මහාසයන. උච්චාසයන කියනගෙන තමන් වාඩි වුණාට පස්සේ හරියටම මේ විලුඹ බිම වදිනවනම් ඒ ආසනේ කැපයි. පුටුවක වාඩි වුණයි ඇඳක වාඩි වුණයි අදාල නැහැ. අපෝ සිල් අරගෙන ඉන්නේ බිම වාඩි වෙන්න ඕන කියලා එකක් නැහැ. සමහර මිනිස්සු එන්නේ නැහැ සිල් ගන්න. අනේ මට බිම වාඩි වෙන්න බෑනේ. හරි අපරාධයක්. බිම වාඩි වෙන්න බැරි කුණු වෙන දිරපු මේ ශරීරය තුලින් ප්‍රයෝජනයක් ගන්න එපාය. අනේ බිම වාඩි වෙන්න බැරි හින්දම සිල් ගන්න එපාය. ඉතින් ඒක නිසා ඒ අය කරන්නේ බිම වාඩි වෙන්න බැරි හින්දා සිල් අතහරිනවා. එහෙම නොවි අනිවාර්යෙන් පුටුවක වාඩි වෙන්න පුළුවන් සිල් අරගෙන ඇඳක වාඩි වෙන්න පුළුවන් කිසිම බයක් වෙන්න එපා ඇඳක නිදා ගන්නත් පුළුවන්. කිසිම වරදක් නැහැ. අනේ බිම ඉන්න ඕන කියලා සමහර මිනිස්සුන්ගේ මත තියෙනවා. ගොඩක් අර උපාසක අම්මලා ඒ වගේම උපාසක මහතුරු බය කරනවා. දැන් අපිට උනත් සායනස දැන් අපි මං මට මතකයි අපි කුඩා කාලේ සිල් සමාදන් වෙනකොට දැන් එක අපි ආරණ්‍යක සිල් සමාදන් වෙනවා. ඉතින් ඒ ආරණ්‍යේ හරි ලස්සන ගල් තලාවක් තියෙනවා. ඉතින් ඒකේ මේ උදේ දානේ දවල් දානේ ගන්නේ ගල් තලාව උඩ වාඩි වෙලා. ඉතින් ඇතැම් වෙලාවට ඒ උපාසක අම්මලා මේ කුකුස් කරනවා අර ගල් තලාවේ වාඩි වීමට. දැන් අපිටත් ඒක මේ දැන් ටිකක් උස තැනක තමයි අපි තරුණ කට්ටිය ගිහිල්ලා වාඩි වෙන්නේ. එතකොට අර උච්චාසයි නැති කියලා. ඒ තරම් අර දැනුම නැති නිසා. දැනුම නැහැ. අර පොඩි බංකුවක වාඩි වුණත් ආහා ඕකේ වාඩි වෙන්න බෑ කියලා අර බය කිරීමක් තියෙනවා. අර ශික්ෂාපදේ හරියටම කැඩෙන විතික්‍රමණය වෙන ඒ අඟල් ප්‍රමාණයවත් නොදන්නකම. ඕ අන්න ඒකයි. ඇත්තටම අඟල් ප්‍රමාණය ගත්තොත් අපිට කියලා දෙන්නේ අඟල් 24කට වඩා උස්සාසනයක වාඩි වෙන්න එපා කියලා. ඒ කියන්නේ අසංවරකමනේ. දැන් සිල්වතාගේ හීලෑකම සික්මීම කියන එක අර කකුල් පද්ද පද්දින්න බෑනේ. ඒකටයි මේ පණවන්නේ. සංවර භාවයක් පිණිස, සිහියක් පිණිස. ඉතින් මෙන්න මේ කියන කාරණාවන් හොඳට තේරුම් ගන්න ඕන. ඉතින් අපේ කාලය අද ඉක්මලා ගින් තියෙන මේ පුරපසලොස්සක් බොහෝ දවසේ. ඉතින් හැම දිනාටම උතුම් සීලය හොඳට රැකගන්න. පංචශීලය, දසශීලය, අෂ්ටාංග ශීලය, උපෝසත අෂ්ටාංග ශීලය මේ ආදී කාරණාවන් හොඳට රැකගන්න වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දසශීලයේදී අපි එක ශික්ෂාපදයක් කියන්න ඕනනේ. ඒකත් අපි අමතක කරන්න හොඳ නෑනේ. ඒ ජාතරූප රජත කියලා තියෙනවනේ. එදාට දසසිල් ගන්න කෙනා අනිවාර්යෙන් මිල මුදල් අයින් කරන්න ඕන. මිල මුදල් තියාගෙන බෑ ඒ වැඩේ කරන්න. මිල මුදල් ඔක්කොම අතහැරලා කන කර ආභරණ පවා අතහැරලා තමන්ට තියෙන්නේ මේ මාල වලලු චේන් අනම්මනම් දාගෙන බෑ මේ සීලය රකින්න. ඒ ඔක්කොම වටිනා කියන වස්තුන්ගෙන් ඈත් වෙලා ජාත රූප රජත පටිග්ගහනා වේරමණී කියලා සමාදන් වෙලා ඒ ශික්ෂාපදේ රැක්කම දස සීලය හරි. ඔය ඔක්කොම සීලය කෙටියෙන් වෙලාවේ පමණින් අපි කතා කළා. සීලය ගැන කියනවා නම් ඉවර යන්නේ නැතුව එළි වෙනකන් කතා කළත් ඉවර කරන්න බෑනේ. ඉතින් ඒක නිසා දැන් අදට මං හිතන්නේ ප්‍රමාණවත් කියලා. හැම දිනාට මේ උතුම් සීලය රැකගන්න වාසනා සම්පත්තිය ලැබේවා කියලා ආශිර්වාද ප්‍රාර්ථනය සිද්ධ කරනවා. මහත් ස්වාමීන් වහන්ස අපගේ ආරාධනීය පිළි අරගෙන මේ දහම් සාකච්ඡාවට අද දවසේ බොහෝම ගෞරවයෙන් යුක්තව වැඩම කොට වදාළ අති ගෞරවනීය පූජ්‍යපාද පින්වත් ලොකු ස්වාමින් වහන්සේට උන්වහන්සේ ප්‍රාර්ථනා කරන්නා වූ යම් අදහසකින් මේ දින ශාසනයේ පැවිදි වුණාද ඒ අදහස ඉතාමත්ම ඉක්මනින් සුඛ සහගත ප්‍රතිපදාවෙන් යුක්තව මේ අපට මේ විදිහට මේ දහම් කරුණු දේශනා කළ පිණේ අනන්ත කුසල ශක්තියේ බලයෙන් උන්වහන්සේගේ ප්‍රාර්ථනීය බෝධියකින්
අමාමහනිවෙනින් සැනසෙන්නද ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි මේ කැමරාව පිටුපස මේ විදිහට මේ කැමරාකරණය කරන්නට පින්වත් අපේ විශේෂයෙන්ම තාක්ෂණික දායකත්වය දරුවා පින්වත් අපේ අරණ විහාරී ආයසුතුන් වහන්සේ ඒ වගේම තමයි පින්වත් අපේ තමින්ද මහත්මා ඉතාමත්ම ඕනෑකමින් යුක්තව අද උතුම් පෝය දවසේ මේ විදිහට ඔබට මේ ධර්ම දේශනාව ධර්ම සාකච්ඡාව ඔබ වෙතට ගෙනෙන්න මහඟු වෙහසක් ගත්තා. ඉතින් ඒ පින්වත් ස්වාමීන් වහන්සේටත් ඒ වගේම පින්වත් සචිත් ඒ පුතුණුවන්ටත් අපි මේ වෙලාවේ පුණ්‍යානුමෝදනා කරනවා. ඉතින් ඒ හැම දෙනාටමත් ඒ වගේම තමයි මේ සාකච්ඡාව සෙවණේ කළා වූ ලංකා වාසී ලෝක වාසී සියලුම සදැහැති දායක පින්වත් හැම දෙනාටමත් මේ අනන්ත අප්‍රමාණ ධර්ම සාකච්ඡාමය කුසල බලයෙන් ධර්ම සවණේ කුසල බලයෙන් පින්වත් තරිඳු මහත්මා විශේෂයෙන්ම මතක් කරන්න ඕන අද දවසේ බොහෝම කැපවීමක් කළා මේ සදහම් සාකච්ඡාව ඔබ වෙතට ගෙන එන්න මහඟු වෙහසක් ගත්තා. ඒ පින්වත් ඒ තරිඳු මහත්මයා ඇතුළු මේ වෙහස මහන්සි වුණා වූ හැම දිනාටමත් ඒ වගේම ලංකා වාසී ලෝක වාසී සියලුම සදැහැති මේ දහම් සාකච්ඡාව ශ්‍රවණය කළා වූ සියලු පින්වතුන්ට මේ අනන්ත ප්‍රමාණ කුසලයේ බලයෙන් හැම දිනාම ආවසෙන් වර්ණීන් සැපෙන් බලෙන් ප්‍රඥාවෙන් වැඩෙත්වා සද්දා සීල සුත ත්‍යාග ප්‍රඥාවෙන් යුක්ත වේවා තථාගත ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ වදාළ ඒ බ්‍රහ්මචර්ය පරියෝසානිය කියන අමා මහ නිවණින් සුවසේම ඒ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන මේ මැරෙන ඉපදෙන ගෝර කටුක සසරෙන් අත්මදී ලබන අමා මහ නිවණින් සැනසෙන්න ඔබ හැම දිනාටම අපි හැම දිනාටම ලැබේවා ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. එහෙනම් අපි රැස් කරගත් කුසල කර්මය දෙවියන්ට අනුමෝදන් කරමු. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු සාසනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාගා